දිවෙනේ පහුගිය දිනවල පවතිච්ච වැසි තත්ත්වය අපි සුළු අඩුවීමක් තමයි අපි අද දිනේ අපේක්ෂා කරන්නේ. විශේෂයෙන් බස්නාහිර, සබරගමුව සහ වයඹ පළාත්වලත් ඒ වගේම ගාල්ල, මාතර, මහනුවර සහ නුවරඑළිය යන දිස්ත්‍රික්කවල වැසි වාර කිහිපයක් ඇති වේවි. ඒ වගේම ඌව පළාතේ මඩකලපුව සහ අම්පාර යන දිස්ත්‍රික්කවලත් ස්ථාන ස්වල්පයක සවස් කාලයේ හෝ රාත්‍රී කාලයේ වැසි හෝ ගිගුරුම් සහිත වැසි වර්ධනය වීමේ ඉඩ කඩක් තියෙනවා. දිවෙනේ මධ්‍යම කඳුකරේ බටහිර බෑවුම් ප්‍රදේශවලත් ඒ වගේම උතුරු මැද සහ වයඹ පළාත්වල හම්බන්තොට සහ ත්‍රිකුණාමල යන දිස්ත්‍රික්කවල විටින් විට හමන පැයට කිලෝමීටර් 35ක 45ක වගේ තරමක තද සුළං අපි අද දිනටත් අපේක්ෂා කරනවා. දිවෙන වටා මුහුදේ කාලගුණය සැලකුවහම පුත්තලම සිට කොළඹ හරහා ගාල්ල මාතර දක්වා වෙරළට ඔබ්බෙන්න වන මුහුදු ප්‍රදේශවල විටින් විට වැසි ඇති වේවි. සෙසු මුහුදු ප්‍රදේශවල අපි තරම් වැසි බලාපොරොත්තු වෙන්නේ නැහැ. නැගෙනහිර මුහුදේ සවස් කාලයේ ස්ථාන ස්වල්පයක වැසි ඇතිවීමට ගඩක් තියෙනවා. දිවෙන වටා මුහුදේ සුළං හමන්නේ නිර්ත දිශාවෙන් වේගය සාමාන්‍යයෙන් පැයට කිලෝමීටර් 30ක් 40ක් අතර වගේ වේවි. ගාල්ල සිට මාතර හම්බන්තොට හරහා පොතුවිල් දක්වාත් ඒ වගේම මන්නාරම සිට පුත්තලම දක්වාත් වෙරළට ඔබ්බෙන්න වන මුහුදු ප්‍රදේශවල මෙම සුළඟේ වේගය පැයට කිලෝමීටර් 55ක් 65ක් දක්වා වැඩි වෙන්න පුළුවන්. එම අවස්ථාවල එම මුහුදු රළු වේවි. ඒ වගේම පුත්තලම සිට ගාල්ල දක්වා වන වෙරළට ඔබ්බෙන්න වන මුහුදු ප්‍රදේශවලත් සුළඟේ වේගය පැයට කිලෝමීටර් 50ක් දක්වා වගේ වැඩි වෙලා සමහර අවස්ථාවල එම මුහුදු තරමක් රළු වීමේ ඉඩ කඩක් තියෙනවා.